ආයුබෝවන් ඔයාලා සියලු දෙනාටම අද මම ඔයාලට ගෙනාවේ මගේ ගෙදර තියෙන මෙන්න මේ වේවල් පුටු වලට මම අලුතෙන් කුෂන් එකක් කළ විදිහ ගැන වීඩියෝ එකක්. මම හිතනවා ඔයාලට මේකෙන් යම් අදහසක් ගන්න පුළුවන් වෙයි කියලා. මේ තියෙන කුෂන් එක හදලා ඉවරුණාට පස්සේ පුටු වලට අලුත් පෙනුමක් ලැබිලා තියෙන විදිය. ඉතින් මම මේකට කොළපැහැය පාවිච්චි කරේ මගේ නිවසේ කර්ඩන් වලට කොළපැහැය පාවිච්චි කළා දෙන නිසා. ඉතින් ඔයාලටත් මේක කැමති විදිහට කැමති මැටීරියල් එකක් පාවිච්චි කරලා මේ නිර්මාණ කරගන්න පුළුවන්. ඉතින් මේ විදිහට ඔයාලගේ නිවසත් ලස්සන කරගන්න පුළුවන්. ඉතින් අපි තවත් වීඩියෝ එකකින් හමු වෙමු. අවසානයේදී මතක් කරන්න ඕනේ මගේ channel එක තාම subscribe කරලා නැත්නම් මතක ඇතුව subscribe කරලා bell icon එක click කරන්න. එතකොට මගේ අලුත් වීඩියෝ ඔයාලට බලා ගන්න පුළුවන්. එහෙනම් අපි නැවතත් හමු වෙමු. සුබ දවසක්.